ප්ලාස්ටික් ලස්සන්ට කපන්න ටූල් එකක් හදපුද? ඔයාලට පේන මේ ටූල් එක හදන විදිය තමයි මේ කියලා දෙන්න යන්නේ. මම channel එකක් පටන් ගත්තනේ රියෝ ක්‍රාෆ්ටින් කියලා ක්‍රාෆ්ටින් වැඩ කරන්න. ඉතින් ඒකට ඕන කරන ටූල්ස් මට ගන්න සල්ලි නැහැ. සල්ලි නැහැ කියන්නේ මේ වෙලාවේ මට ඒවට වියදම් කරන්න බෑ. ඒක නිසා මම මේක ඉස්සරහට ඕනේ වෙන ටූල්ස් ටික මමම හදාගන්න හිතාගත්තා. ඉතින් ඒ හදන වීඩියෝස් ඔයාලට අරන් එන්න. දැන් මේ මොකද හදන්න යන්නේ? මේ හදන්න යන්නේ ප්ලාස්ටික් කටින් වලට පොඩි ටූල් එකක්. මේකට මම බවුත්තයක් ගත්තා. බවුත් එක වොට් 60ක බවුත් එකක්. ඉතින් මේකට පේපර් කටර් බ්ලේඩ් එකක් දාලා පේපර් කටර් බ්ලේඩ් එක රත් වෙන එකෙන් ප්ලාස්ටික් කපන්න තමයි යන්නේ. ඉතින් ඒකට මට පොඩි නට් එකක් හම්බ වුණා. මේ නට් එක මම මෙන්න මේ විදියට කපා ගන්න උත්සාහ කරනවා. ඉතින් මේ වැඩේ හරි ගියේ නෑ. මගේ කටින් මෙන්න මේ බ්ලේඩ් තල 3කට වැඩිය විනාශ වුණා. ඉතින් මේක බ්ලේඩ් එක විනාශ වෙනවා කියන්නේ මට මේකෙන් වැඩකුත් නෑ. මට අන්තිමට තේරුණා මෙච්චර මේ බ්ලේඩ් තල විනාශ වෙලත් ඒ කියන්නේ මේ ගෙවිලත් මට මගේ වැඩේ හරියට කරගන්න වෙන්නේ නෑ කියලා මට තේරුණා. මම කෝකටත් අල්ලපු ෂොප් එකට ගියා. ඒකේ තිලන් අයියා ඉන්නවා. එයාට මම මේක පෙන්නුවට පස්සේ එයා කිව්වා බවුත් එකේ බිට් එකම පාවිච්චි කරන්න කියලා. ඉතින් මම හිතේ ඩවුට් එකකුත් තියාගෙන මේ වැඩේ කරන්න පටන් ගත්තා. හැබැයි අද කලින් නට් එක කපලා මගේ තිබ්බ මේ බ්ලේඩ් තලේ ගිහොතරම ගෙවිලා තිබුණා. අන්තිමට මේ බවුත් එකේ තලේවත් බවුත් එකේ තුඩවත් අපිට කපා ගන්න බැරි වුණා. ඉතින් හොඳ වෙලාවට තව එක බ්ලේඩ් තලයක් ඉතිරි වෙලා තිබුණා. අපට සිරිබේ මෙන්න මේක මරුවට කැපෙනවා. කලින් එකටත් වඩා සෑහෙන ස්පීඩ් එකෙන් කැපෙනවා. මම මුලින්ම කරේ මේ බවුත් එකේ තුඩේ ඉස්සරහා උල් කොටස කපලා අයින් කරපු එක. ඊට පස්සේ මම මේ බවුත් එකේ බිට් එක මෙන්න මේ විදිහට කෙලින් තියාගෙන ආයෙත් අර විදිහටම කපන්න පටන් ගත්තා. මේක කලින්ට වඩා සාර්ථකයි. මේකේ සැලකිය යුතු කොටසක් මම ඉක්මනින්ම කපා ගත්තා. මේ කියක් තලයේ ගෙවුනෙත් නැහැ. ඔන්න බලන්නකෝ ඔය තියෙන්නේ ඉස්සෙල්ලා තිබ්බ නට් එක කපන්න ගිහිල්ලා විනාශ වෙලා ගියපු බ්ලේඩ් තල ටික. ඔන්න මගේ වැඩේ සාර්ථකයි. මම මේක මගේ බවුත් එකට සෙට් කරනවා. ඉතින් මේකට පේපර් කටර් බ්ලේඩ් එකක් ඕනේ. බ්ලේඩ් එකකින් කොටසක් කපලා අරගෙන තමයි මෙන්න මේකට හිර කරන්න යන්නේ. මගේ හිතේ ඩවුට් එකක් නම් තිබුණා මේක හරියටම සෙට් වෙන්නේ නැති වෙයි කියලා. හැබැයි කිසි අවුලක් වුණේ නැහැ. මේක මගේ බවුත් එකට ගානට සෙට් වුණා. ආයේ හෙලවුණේවත් නැහැ. මේක මං අනේ තද කළාට පස්සේ. ඉතින් මගේ වැඩේ හරි ගියානේ. මම කෘතගුණ සැලකීමක් විදියට ඒ අයියට ගිහින් කිව්වා ඔයා කිව්ව නිසා ඔයාගේ අයිඩියා එක නිසා මගේ වැඩේ සාර්ථක වුණා කියලා. ඔන්න ඉතින් මේ බවුත් එක කරන්ට් එකට ගැහුවා. ටිකක් ඩවුට් එකෙන් කරන්ට් එකට ගැහුවේ මේ බවුත් එක ටිකක් කාලයක් පාවිච්චි කරන්න නැතුව තිබ්බ බවුත් එකක්. ඉතින් මේවට වතුර එහෙම ගිහිල්ලා ෂෝට් වෙලා තියෙන්න පුළුවන්. සමහරවිට කරන්ට් එක වදින්න පුළුවන්. හොඳ වෙලාවට එහෙම උනේ නැහැ. ඔන්න මේ තියෙන්නේ මේකින් කරන පළවෙනි වැඩේ. මට මේ පේන I2C ඩිස්ප්ලේ එක මෙන්න මේ බොක්ස් එකට හයි කරගන්න ඕනේ. ඉතින් මම මේක අරගෙන මේකේ මෙෂර්මන්ට් එක ගත්තා. ඉතින් කැලිපර් එකක් තමයි මම මේකේ මෙෂර්මන්ට් ගන්න පාවිච්චි කරේ. හැබැයි චුට්ටක් වැරදුනා. ඉතින් ලස්සන හරියටම ආවේ නැහැ මේකෙදි පොඩ්ඩක් කලබලයට කරපු නිසා. දැන් මේ මෙෂර්මන්ට් ටික මේකේ මාක් කරන්න ඕනේ. අන්න ඒක නිසා මම මේ බොක්ස් එකේ මාස්කින් ටේප් අලවලා ඒක උඩින් තමයි ලියන්න පටන් ගත්තේ. ලියනවා කියන්නේ මෙෂර්මන්ට් එක ගානට අදිනවා. මෙන්න මේ විදිහට මාස්කින් ටේප් එක උඩ පෑනෙන් මම මෙෂර්මන්ට් එකට ගත්ත විදිහටම මාක් කරගත්තා. ඉතින් මෙන්න මේ විදිහට මගේ ප්ලාස්ටික් කට එක වැඩ කරන්න පටන් ගත්තා. ඉතින් මුල් ටිකේ පොඩ්ඩක් කලබලෙන් වගේ තමයි කරේ. සැලකිල්ලක් නැතුව. අන්න ඒක නිසා පොඩ්ඩක් මේකේ වටේ තියෙන ෆ්‍රේම් එක කැත වුණා. මෙන්න මේ විදිහට තමයි මෙන්න මේක කැපිලා ගියේ. ඉතින් අර වටේ තියෙන ප්ලාස්ටික් කෑලි පොඩ්ඩක් හුවලා අයින් කරන්න ඕනි. ඉතින් හැබැයි හරියට මේක කැපුවොත් මෙහෙම හුව අයින් කරන්න දෙයක් නැහැ.
මෙන්න මේ විදිහට මගේ I2C ඩිස්ප්ලේ එක මේ කේසින් එකට සම්බන්ධ කරා. ඒ කියන්නේ ග්ලූ ස්ටික් දාලා තමයි ඇලව්වේ. එන දාලා හයි කරන්න මං ගියේ නැහැ. හැබැයි අර තියෙන මට ඕනේ ෆිනිෂින් එක කොහොම හරි මෙතනදී නම් ආවේ නැහැ. හරි මම මේක තව පොඩ්ඩක් අතට හුරු වෙන්න ඕනේ හින්දා තව වැඩ දෙක තුනක් කරලා බැලුවා. මට හම්බුණා CCTV power supply එකක කොටසක්. මේක පිටිපස්සේ cover එක. ඉතින් මම මේකෙත් masking tape අලවගෙන පොඩි measurement එකක් අරගෙන ආයෙත් හිමින් සීරුවේ මේ වැඩේ කරලා බැලුවා. ඒ කියන්නේ කලින්ට වඩා ශික්ෂණයක් ඇතුව සංසුන් වෙලා මේ ප්ලාස්ටික් කෑල්ල කපන්න පටන් ගත්තා. මෙන්න මේ විදිහට අඩිරූලක් අරගෙන ඒ අඩිරූල තිබ්බ මෙෂර්මන්ට් එක අරගෙන විතරයි හැදුවේ. මම මොකක් හරි දෙයක් හයි කරන්න කියලා මේක කට් කළා නෙමෙයි, කැපුවා නෙමෙයි. ඉතින් කලින්ට වඩා හොඳ රිසල්ට් එකක් මේ පාරදී මට ගන්න පුළුවන් වුණා. අර ශික්ෂණය හින්දා. ඒ කියන්නේ මේක පොඩ්ඩක් අතර හුරු වෙච්ච එකත් හේතු වුණා. මොකද එකපාරම ටූල් එකක් පාවිච්චි කරන්න බෑ අපිට. කලින් පුරුදු වෙලා නැතුව අර කලින්ට වඩා හොඳට ඒ කියන්නේ කියාපොලි පාවිච්චි කරන්න ඕනේ. මේ බලන්න කලින්ට වඩා ෆිනිෂින් එක හොඳයි. මගේ හිතට තවත් සැටික්ස් මති. ඒක හින්දා මං ආයෙත් පාරක් මාස්කින් ටේප් අලවලා ආයෙත් අර විදියටම ප්ලාස්ටික් කපලා බැලුවා. ඉතින් කලින්ට වඩා කොහොම හරි ෆිනිෂින් එක හොඳට ආවා. මගේ හිතට තවත් සැටික්ස් මති. ඉතින් මම තවත් ප්‍රැක්ටිකල් ලෝකේ තියෙන අයිටම් එකක් අරගෙන මේකට මේ සිදුරක් හදලා ඇතුළට බස්සවන්න try කරා. ඉතින් මට වෝල්ට් මීටරයක් හම්බුණා. ඉතින් මේ වෝල්ට් මීටරේ මෙන්න මේ බොක්ස් එකට හයි කරගෙන තමයි දෙයන්නේ. ඉතින් සුපුරුදු විදියට මාස්කින් ටේප් එකක් අරගෙන ඒකේ මෙෂර්මන්ට් එක මාක් කරලා ගත්තා. මේ විදිහට අලවගෙන ඊට පස්සේ මම කැලිපර් එක පාවිච්චි කරලා ආයෙත් අර විදියටම මෙෂර්මන්ට් මේකේ මාක් කරලා මේකෙන් කපලා හදාගත්තා. ඔන්න ඉතින් ඒ වැඩේ සාර්ථකයි. මේක හරි ගානටම මෙන්න මේ බොක්ස් එක ඇතුළට බස්සව ගන්න මට පුළුවන්කම ලැබුණා. ඉතින් මේකෙන් අපේ ක්‍රියේටිව් ගතිය තවත් වැඩි වෙනවා. ඒ කියන්නේ අපිට අපි හදන ප්‍රොඩක්ට් එක ලස්සනට ෆිනිෂ් කරන්න අවස්ථාවක් ලැබෙනවා. ඉතින් ලංකාවේට ගොඩක්ම ලොකුටම තියෙන ප්‍රශ්නයක් තමයි ඉලෙක්ට්‍රොනික අයිටම් එකක් හැදුවොත් එහෙම ඒකේ යූසර් ඉන්ටර්ෆේස් එක ලස්සනට හදාගන්න බෑ. ඉතින් ඒකට හේතුව එක එක ටෙක්නික් කල් දේවල් තියෙනවා. ඒවා ඉගෙන ගන්න ඕනි. ඉතින් මේකත් මම ඉගෙන ගත්ත ටෙක්නික් එකක්. ඉතින් මම ඉස්කෝලේ යන කාලේ ඉඳන්ම මේ වගේ දේවල් හදනවා. හැබැයි මට මේ වගේ හිල් විදලා ඒ වගේ මේ වගේ කෑලි කපලා හදපුවාම එක තැනක් හරි වැරදුනොත් එහෙම මට ඒක අල්ලන්නේ නැහැ. මම මේක පැත්තකට විසික් කරලා දානවා. මේ තියෙන්නේ මම ගිය සතිය හදාගත්ත සිග්නල් ජෙනරේටර් එක. බලන්න ඒකේ කැත. ඒකේ උඩ ඩිස්ප්ලේ එක හයි කරන තැන ලොකු සිදුරකුත් තියෙනවා. ඒ කියන්නේ එළිය පේනවා. ඉතින් ගිය සතියේ මේ ටූල් එක මගේ අතේ තිබ්බනම් මම මේක මීට වඩා ලස්සනට හදා ගන්නවා. ඔයා ඉලෙක්ට්‍රොනික රිපෙයාර් කරන කෙනෙක් නම් ඔයාට බ්ලූටූත් කිට් පවන රේඩියෝ වලට සෙටප් වලට හයි කරන්න එනවා ඇති. ඉතින් මේ බලන්නකො කොච්චර කැතද කියලා. මෙන්න මේ විදිහට බවුත් එකෙන් හාදලා කොහොම හරි කරලා මෙන්න මේ බ්ලූටූත් කිට් එක බස්සනවා. ඉතින් මේ ටූල් එක පාවිච්චි කරලා ඔයාට ලස්සනට මේ වැඩේ කරන්න පුළුවන් නේ. මේ වීඩියෝ එක බලාගෙන ඉඳලා මෙච්චර වටින ටූල් එකක් හදලා දෙන්න කියලා දීපු මගේ channel එක subscribe කරන්න නැත්ද? අනිවාර්යෙන් subscribe කරන්න. like කරන්න නැත්ද? කමෙන්ට් එකක් අනිවාර්යෙන් දාන්න.